හරි මේ වීඩියෝ එකෙන් බලමු කොහොමද අපි පුංචි HTML ෆෝම් එකක් ඩිසයින් කරගන්නේ. ඊට පස්සේ අපිට ඕන ඒ ඩිසයින් කරගත්ත HTML ෆෝම් එකෙන් data යවලා අපේ මේ database එකේ මෙන්න මේ table එක පුරවන්නේ කොහොමද කියලා බලා ගන්න. හරි. එහෙමනම් මම මුලින්ම මෙතන HTML ෆයිල් එකක් හදනවා. index.html. හරි. ඊට පස්සේ පුළුවන් normal විදිහටම doc type html හරි ඊට පස්සේ body එක දාමු body form එක හරි form එකට අපි name එකක් දෙමු මම දෙන්නම් form php ඊට පස්සේ id එකත් ඒකම දෙමු action එක අපි ඒක පස්සේ දාමු මොකද action file එක අපි තාම හදලා නැති හින්දා ඊට පස්සේ මේකේ method එක post අපි මුලින්ම දාමු insert fill the form and insert the data හරි ඊට පස්සේ අපි මෙතන දැන් දැම්මේ student id එක first name last name age මෙතන student id input type text ඊට පස්සේ id එක දෙමු student id කියලාම name එකත් student id ඒක required field එකක් ඒ කියන්නේ පුරවන්න අවශ්‍යම field එකක් විදියට අපි මේ විදියට දාගමු. හරි. එසයි break tag use කරන්න. හරි. ඊට පස්සේ first name එක එනවා. ඒකත් මේ විදිහටමයි යන්නේ. එතන first name ඊට පස්සේ අපේ තිබ්බේ last name එක මෙතන last name හරි ඊට පස්සේ age එක හරි අපි ෆෝම් එක ඊට පස්සේ අපි බටන් එකක් දාන්න ඕනේ input type submit value එක දාමු insert data හරි ඊට පස්සේ දැන් අපි පොඩ්ඩක් බලමු මේක ෆෝම් එක හරිද කියලා හරි මේ විදිහට අපේ ෆෝම් එක තියෙනවා ඔයාලට බලා ගන්න පුළුවන් ඊට පස්සේ මේකට අපි bootstrap දාමු bootstrap එකේ ඔයාලට පුළුවන් bootstrap මේ getbootstrap.com එකට ගිහිල්ලා එතන get started යන්න ඊට පස්සේ මෙන්න මේ copy කරගන්න copy කරලා ඔයාලට පුළුවන් එතන අපි save කරගත්තොත් හරි දැන් කලින් සැරේට වඩා ටිකක් පිළිවෙලට ෆෝම් එක තියෙනවා ඔයාලට බලන්න පුළුවන් මෙතන පොඩි අපි ඉඩක් හදාගමු එතනට break tag save කරලා බලමු refresh කරලා හරි එහෙනම් මේ තියෙන අපේ ෆෝම් එක අපි දැන් ඊළඟ වීඩියෝ එකෙන් බලමු කොහොමද මෙතනට data insert කරාම අපි database එකේ table එකට data insert වෙන්න හදාගන්නේ කියලා. හරි එහෙනම් ඊළඟ වීඩියෝ එකෙන් ආයෙත් හම්බ වෙමු.